හැලෝ කොහොමද ඔයගොල්ලන්ට හොඳින් ඉන්නවා කියලා හිතනවා. මොකද මේ දවස්වල තියෙන සිටුේෂන් එක මුකුත් කරගන්න විදියක් නැහැ, එළියට යන්නවත් විදියක් නැහැ. ඉස්සෙල්ම සමාවෙන්න ඕනේ මට වීඩියෝ එකක් කරගන්න ඔයගොල්ලන්ට ගේන්න බැරි වුණාට. මොකද මට බඩු ගන්න යන විදියක් නැහැ. කොළඹට කර්ෆියු දිගටම දාලා තියෙන්නේ. ඉතින් පට්ට කම්මැලි කම ගෙදර නම් ඉන්නේ. ඉතින් ඒ වෙලාවේ මම පොඩි දැක්ක දෙයකින් ගෙදර තියෙන පොඩි අයිටම් එකකින් ඔයගොල්ලන් පොඩි දෙයක් හදලා පෙන්නනවා. මට තව දෙයක් කියන්නත් තියෙනවා. ඒ දේ කියන්න ඉස්සෙල්ලා අපි මේ දේ කරලෙමු. අද ඔයගොල්ලන්ට ගේන්න හදන්නේ මම එග් පෝච් එක හදන විදිය. එග් පෝච් එක හදන විදිය මම ඔයගොල්ලන්ට අද පෙන්නන්නේ. ඉතින් මේ අපි බලමු කොහොමද හදන්නේ කියලා. ඉස්සෙල්ලම අපි පොට් එකට උණු වතුර ටිකක් රත් කරගන්න ඕනේ. පොට් එකට දාලා ඒ උණු වතුර රත් වෙනකොට බුබුලු දාන තරම් රත් වෙන්න බෑ. තමයි බිත්තරේ දැම්මහම මේකේ මේ බුබුලු දානකොට විහිදෙනවා. එතකොට අපිට ඕන විදියට බිත්තරේ ගන්න හම්බෙන්නේ නැහැ. ඉතින් මේ විදියට පොට් එක රත් කරගෙන අපි ඊට පස්සේ අපි බිත්තරයක් කඩා ගන්නවා. බිත්තර මෙහෙම කඩාගෙන ඉවර වෙලා මේකට හිමින් සැරේ දා ගන්නවා. මේකේ දැන් බුලු දාන්නේ නැහැ. මෙහෙම හිමින් සැරේ ඇඩ් කරගන්නවා. මෙහෙම විහිදුනොත් ඔයගොල්ලන්ට පුළුවන් පොඩ්ඩක් ලං කරගන්න. හිමින් සැරේ කැඩෙන්නේ නැති විදියට. ওই විදියට අපි විනාඩි 4ක් 5ක් විතර තැම්බෙන්න දෙනවා. අපි ඊට පස්සේ බලමු මම ඔයගොල්ලන්ට පෙන්නන්නම් මේ කොහොමද කරන්න කියලා. ඒක දැන් තැම්බිලා තියෙන්නේ විනාඩි 4ක් වගේ තිබ්බේ. ඒක මෙන්න මේ වගේ ප්‍රමාණයට එනකොට ඔයගොල්ලෝ පේනවා පොඩ්ඩයි කුක් වෙලා තියෙන මීඩියම්. ඒ කියන්නේ කහමදේ කුක්ම වෙලා නැහැ යන්තමට තියෙන්නේ. ඒක ඊට පස්සේ අපි බා ගන්න ඕනේ. මෙන්න මෙහෙම තියන්න ඕනේ. මොකද වතුර ටික මේකේ බේරෙන්න ඕනේ. ඉතින් එග් පෝච් කරන ක්‍රම 3ක් තියෙනවා. ඒ ක්‍රම තුනෙන් එකක් තමයි මේ විදිය. තව ක්‍රම දෙකක් තියෙනවා මම ඒක ඔයගොල්ලන්ට පෙන්නන්නම්. එග් පෝච් ලෝකෙට ඉස්සෙල්ලා බිහි වෙන්නේ 1800 ලන්ඩන් වලදී. 1800 කියන්නේ 19 වන සතවර්ෂ වගේ. ඊට පස්සේ ඒක ෆේමස් වෙන්නේ පොපියුලර් වෙන්නේ 1930 දී ඇමරිකාවේදී තමයි පොපියුලර් වෙන්නේ. ඒ පොපියුලර් වෙච්ච එක දැන් වෙනකොට හැම හොටල් එකකම බ්‍රෙක්ෆාස්ට් එකට බ්‍රන්ච් එකට ඒ බුෆේ දෙකටම පාවිච්චි වෙනවා. බ්‍රෙක්ෆාස්ට් එක ඔයගොල්ලෝ දන්නවා කොහමත් හොටල්ස් වල තියෙන්නේ 6 ඉඳන් 10 වෙනකම්. ඊට පස්සේ බ්‍රන්ච් එක කිව්වහම 11 ඉඳන් 3 වෙනකම් වගේ තියෙන්නේ. මොකද බ්‍රන්ච් එකක් කියන්නේ සාමාන්‍යයෙන් බ්‍රෙක්ෆාස්ට් එකයි ලන්ච් එකයි දෙක අතරමැද තියෙන බුෆේ එකක්. මේ දැන් අපි කියන්නේ දෙවෙනි ක්‍රමය හදාගන්න විදිය. ඒ ඉස්සෙල්ලා වගේම රත් වුණාට පස්සේ පොඩ්ඩක් ස්පින් කරගන්නවා. ඒක විදිහට අර පොඩි සුලියක් හැදෙන විදිහට චුට්ටක් ස්පින් කරගන්නවා. ඒ වෙනකොට හරියට මේ මැදට දානවා මේවා ටික. මොකද එහෙම දැම්මහම ඒ ස්පින් එක වෙනකොට දැන් අර නෝමල් තියෙනවා වගේ නෙමෙයි විහිදෙන්නේ නැහැ. ඒක තැනකට ඔක්කොම ටික එකතු වෙනවා. මේ වගේ මේ එකතු වෙනවා වගේ දැන් ඉස්සෙල් එක ඔක දැක්කම චුට්ටක් විහිදුනානේ. ඒ වගේ මේක එකතු වෙනවා එක තැනකට. ඔය අනිත් විදිය තමයි අනිත් විදිය මේ පෝච් එක හදාගන්න විදිය. තව එක විදියක් තියෙනවා මම ඔයගොල්ලන්ට පෙන්නන්නම් මේකෙන් පස්සේ. අපි දෙවිනියට දාපු බොයිල් වෙන්න දාපු එග් එකක් දැන් ගන්න පුළුවන්. මෙන්න මේ විදිහට තමයි ඒකත් ඊට පස්සේ මේ බොයිල් වෙලා තියෙන්නේ. ඊට පස්සේ අපි ඒක අයින් කර ගන්නවා මේව. මේ තුන්වෙනි එක බොයිල් කරගන්න විදිය. ඔයගොල්ලෝ මේ වගේ පොඩි කප් එකක් ගන්න. ඔය මේකම ඕනේ නැහැ. මම මග්ගාවත් දැන්ට තියෙන්නේ මේක පාවිච්චි කරන්න. ඔයගොල්ලෝ මොනවා හරි පොඩි බෝල් එකක් තිබ්බත් ඇති. ඒ අරගෙන මග්ගාව දැන්ට තියෙන්නේ ඉටි කොලයක්. ඔයගොල්ලෝ ඉටි කොලයක් පාවිච්චි කරනවා එහෙමයි. නැත්නම් ඔයගොල්ලෝ රැපින් එකක් පාවිච්චි කරන්න පුළුවන්. මේ වැඩියට මේක මේ විදිහට දාගෙන ඉවර වෙලා ඔයිල් පොඩ්ඩක් දාගන්නවා. ඔයිල් පොඩ්ඩක් දාගෙන පොඩ්ඩක් ගැලවෙන්න පුළුවන්. ඔයිල් ටිකක් දාගෙන එහෙනම් වටේම ගා ගන්නවා. ගාගෙන ඉවර වෙලා ඒකට ඒ බිත්තරේ දාගන්න. බිත්තරේ දාගෙන මේකට රැපින් එකක් ගන්න ඕන තරම් ගොඩක් මොහොඳ. මම ගාව දැනට රැපින් එකක් නැහැ. මම මේක පාවිච්චි කරන එක විදිහට ඕගොල්ලෝ කැමති තියෙන එක. ගෙදර තියෙන එකක් පාවිච්චි කරන්න පුළුවන් මේ වෙලාවේ හිටියට. අරගෙන එක ගැට ගහ ගන්න. ඊට පස්සේ ගැට ගහගත්තු මේ බන්ඩල් එක මේ විදිහට මේකේ දානවා. ඕක නිකන් ඇතුලෙන් බොයිල් වෙනවා එතකොට.
ඔය තමයි ඊළඟ විදිය. ඕගොල්ලන්ට බොයිල් කරන්න පුළුවන් තියෙන විදි තුන මම පෙන්නුවා දැන්. ඕගොල්ලෝ ගෙදරදි කරන්න මේක. කරලා ඉවරලා අපේ Facebook page එක තියෙනවා. මම description එකේ දාලා තියෙනවා මේ YouTube channel එකේ. ඕගොල්ලෝ ඒකට ගිහිල්ලා ඒකට upload කරන්න. කමෙන්ට් වල දාන්න ඕගොල්ලන්ට මොනවද ඕනේ කියලා හදලා පෙන්නන්න ඕනේ කියලා. මේකේ ඕගොල්ලෝ කියන්න තියෙන දේවල් කමෙන්ට් එකේ දාන්න. මම අනිවාර්යෙන් බලලා ඕගොල්ලෝ reply කරනවා. ඉතින් subscribe කරන්න channel එක. ඔගොල්ලොන්ට මොනවා රෙසිපි එකක් තියෙනවා නම් අනිවාර්යෙන් මට කියන්න. මම ඔයගොල්ලන්ට හදලා පෙන්නනවා. මට එක්කෙනෙක් කියලා තියෙනවා මේ මිට ඉස්සෙල්ලා වීඩියෝ එකේ මම ඒක ඔයගොල්ලන්ට අනිවාර්යෙන් කරලා පෙන්නනවා. ඒ විදිහට අපි තුන්වෙනියට බොයිල් වෙන දාපු බිත්තරේ මෙන්න මේ විදිහට බව ගන්නවා. ඒක මෙන්න මෙතනින් පිටකට ගැටේ තියෙන තැනින් අපි කපා ගන්නවා. ඒ කපාගත්තු එක හිමින් සැරේ ගලවන්න. එතකොට අනිත් එක තමයි වැදගත්ම කාරණේ. ගොඩක් අය එක්ස්පෝස් කරනකොට විනාගිරි දානවා. මම කියන්නේ දාන්න එපා. මොකද විනාගිරි දැම්මම ඒකේ තියෙන ෆ්ලේවර් එක බිත්තරේ කුක් වෙනකොට බිත්තරේට ගන්නවා. එහෙම වුණාම අපි කනකොට අපිට පොඩි විනාගිරි ෆ්ලේවර් එකක් එනවා. එතකොට අපි ටේස්ට් එක චුට්ටක් අවුල් යනවා. හින්දා විනාගිරි දාන්න එපා. ඉතින් මම ඔයගොල්ලන්ට මුලදීම කිව්වනේ කියන්න තියෙනවා කියලා දෙයක්. මෙහෙමයි. හැමෝම TV වල TV channel වල ඊට පස්සේ YouTube channel වල රේඩියෝ එකේ පත්තර වල හැම තැනම කියනවනේ ඔයගොල්ලන්ට පරිස්සම් වෙන්න. ඒ දේ හැමෝම කියනවනේ. මම ඒ දේ කියන්නේ නැහැ. ඒකත් අදාළ කරගන්න. නමුත් මම ඒක කියන්නේ නැහැ. මුල් ලෝකේ හැදුණු මුල් කාලේ ධම්ම සබා ධර්ම කියන එක තියෙනවා. නමුත් අපි ඒකෙන් ගන්න තියෙන ඔක්කොම ප්‍රොජෙක්ට් ටික ගන්නවනේ. හැමදේම ගන්නවා. අපිට සබා ධර්මය කිසිම දෙයක් බලාපොරොත්තු නැතුව හැමදේම දෙනවනේ. ඒ හැමදේම දුන්නත් අපි කරන්නේ මොකද්ද සාමාන්‍යයෙන්? කරන් තියෙන ඔක්කොම අපරාධ වැඩ, වැරදි වැඩ, වංචනිකකම්, දුෂ්ටකම් කරන් තියෙන හැමදේම කරනවා. අන්තිමට ඔය ඔක්කොම කරාට පස්සේ පරිසරයේ ඉවසන ප්‍රමාණයක් තියෙනවා. මේ දැන් වෙලා තියෙන්නේ ඒ වගේ දෙයක්. අපි අවංකව දැනගන්න ඕනේ අපිට හැමදේම පරිසරය දෙනවනේ. ඒ හැමදේම දුන්නත් ඒ පරිසරය කියන දේ අපෙන් කිසි දෙයක් බලාපොරොත්තු වෙන්නේ නැහැ. නමුත් අපේ වගකීමක් තියෙනවා අපිට හැමදේම දෙන පරිසරයව ආරක්ෂා කරන්න. මහ ලොකු දේවල් කරන්න ඕනේ නැහැ. චූටි චූටි දේවල් ඕන තරම් තියෙනවා පරිසරය වෙනුවෙන් කරන්න. හිතන්න මේ දැන් ඉඳන්වත් ඒ දේ පරිසරයට අවංකව පරිසරත් එක්ක කටයුතු කරන්න. මොකද අපිට මේ වෙන දේවල් හැම එකම වෙන්නේ අපි මීට ඉස්සෙල්ලා කරපු දේවල් වෙනින්ද. ඒක නිසා මට කියන්න තියෙන්නේ තමන් පය ගහලා ඉන්න මේ පරිසරය හින්දා තමයි අපි ජීවත් වෙලා ඉන්නේ. ඒ දෙයට අඩුම ගානේ පුංචි දෙයක් හරි කරන්න. ඊට තමයි පරිසං වෙන්නේ. ඕගොල්ලෝ දැන් කියන දේ අහන්න නැතුව ඉන්න එපා. මොකද මේක වෛරස් එක සෙල්ලම් දෙයක් නෙවෙයිනේ. ඔගොල්ලෝ හිතලා ඔගොල්ලෝගේ පරිස්සම ඔගොල්ලෝ බලා ගන්න ඕනේ. අපි ඊළඟ වීඩියෝ එකේ හම්බෙමු. පරිස්සමෙන් ඉන්න. අයුවා.